ආයුබෝවන් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ එල් දින්සර බ්‍රෝ YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ සාමාන්‍යයෙන් Windows 11 රිලීස් වෙලා තියෙන්නේ කම්පියුටර් එකකට විතරයි. නැත්නම් ලැප්ටොප් එකකට විතරයි. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අන්න ඒ Windows 11 app එකක් මගින් කොහොමද නිවැරදිව ෆෝන් එකට දාගන්නේ කියලා. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. අපි ළඟට මුලින්ම ගිහිල්ලා මෙන්න මේ මෙතන තියෙන Play Store එක ඕපන් කරගන්න ඕන. ඊළඟට මෙන්න මෙතන මේ තියෙන search bar එකේ search කරගන්න ඕන computer launcher 2 කියලා. මෙන්න මෙතන මේ විදියට එයි දැන් computer launcher 2 කියලා. මෙන්න මේ තියෙන computer launcher 2 කියලා. අපි ඊළඟට එතන ටච් කරගන්න ඕන. මම මෙන්න මේ විදියට දැන් එතන ටච් කරගන්නවා. හරි යාළුවනි ඊළඟට මේ ඔයාලට මේ විදිය මෙතන පොඩි ෆොටෝ ටිකක් තියෙනවා. ඒ ටිකත් ඔයාලට ඕනනම් බලා ගන්න පුළුවන්. ඊළඟට අපි මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න ඕන. මම දැනටවත් ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා මම දැන් මෙන්න මේ ඕපන් කියන ඔප්ෂන් එකට යනවා. ඊළඟට යාළුවනේ මේ බලන්න මෙන්න මේක Windows 11 විදියටමයි තියෙන්නේ. දැන් මේ this PC කියන එක ඕපන් කරලා පෙන්නන්න. එතන cancel දෙන්න. දැක්කද යාළුවනේ? මෙතන දැන් මේ විදියටම download කරපු ටික local disk C, local disk D ඒ ඔක්කොම තියෙනවා යාළුවනේ. ඊළඟට අපිට මේක close කරන්න තියෙන්නේ සාමාන්‍ය PC එකක් විදියටමයි. අපිට දැන් මේක ඕනේ නැත්තම් අපිට දැන් ආයි පස්සේ මේක ගන්නව නම් අපිට මෙන්න මේ back button එක ඔබලා back වෙන්න පුළුවන් යාළුවනේ. හරි යාළුවනේ මේ බලන්න දැන් අපේ මේ desktop එක මේ සාමාන්‍ය ෆෝන් එකේ desktop එකක් බලන්න Windows 11 රූපයක්මයි වැටලා තියෙන්නේ. දැන් ආයි අපිට ඒකට යන්න ඕන නම් මේ මෙතන ඔයාලගේ install වෙච්ච computer launcher 2 කියන එක touch කරන්න එකපාරක්. එතකොට යාළුවනේ මේ විදිහටම ආයි Windows 11 එනවා. දැන් අපිට මේක දැන් අපි බෑක් කරොත් මේක බෑක් වෙලාම මුලටම යනවනේ. එහෙම නැති කරගන්නේ කොහොමද? අපි බෑක් කරත් ඒක බෑක් වෙන්නේ ආයි අපේ ඩෙස්ක්ටොප් එකට යන්නේ නැහැ. ඒ විදිහට මේක සේව් කරලා තියාගන්න ක්‍රමයක්. ආයි අපිට settings එක off කරාට පස්සේ අපිට ආයි බෑක් කරාම අපේ සාමාන්‍ය ෆෝන් ඩෙස්ක්ටොප් එක එනවා. ඒ setting එක on කරලා තිබුණාට පස්සේ මේ ඩෙස්ක්ටොප් එක ආයි බෑක් කරාට බෑක් වෙන්නේ නැහැ. ඒ විදිහට කරගන්න විදිහ මම ඔයාලට ඊළඟ දවසේ වීඩියෝ එකෙන් එවන්නම්. අදට මම සමුගන්නවා. ආයුබෝවන්. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාන් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් all දාගෙන යන්න. ඒතකොට තමයි මම තව වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලා ගාවට මේක notification එකක් මාර්ගයෙන් එන්නේ. ආයුබෝවන්.